Live Connect. One screen, one nation. Connected. අලුත් අලුත් දෑ සොයමින් අලුත් වෙන්නට මඟ බලන් ඉන්න අලුත් වෙන ශ්‍රී ලංකාවේ නැරඹුම් යුගය අතික්‍රමණය කරන ජීවත් වෙන TV යුගයක සම්ප්‍රාප්තිය මේ අලුත් එක. අලුත් වෙන්නට කැමති, අලුත් වෙන්නට මඟ බලන් ඉන්න අලුත් වෙන ශ්‍රී ලාංකිකයන් අතරට යන ගමන මෙසේ ඇරඹූ වගයි. අද දවසේ ඉන්නේ අපි පොළොන්නරුව දිස්ත්‍රික්කය තුළ. පොළොන්නරුව කියලා කියන්නේ ඓතිහාසික වගේම ලාංකීය කලා ක්ෂේත්‍රය තුළ වැදගත් සන්ධිස්ථානයක් තියෙන දිස්ත්‍රික්කයක්. ලාංකීය කලා කෙතට බොහෝ කලාකරුවන් දායාද කර දිස්ත්‍රික්කයක්. ඒ නිසා බොහොම ලෙන්ගතුකමින් පොළොන්නරුවේ ආදරණීය ප්‍රේක්ෂකයන් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් නවතම තොරතුරු දැනගන්න අපි සම්බන්ධ කරගන්න අපේ සහයවන්ත කණ්ඩායමේ කනිෂ්ක මීගස්මුල්ල. ආයුබෝවන් කනිෂ්ක. ආයුබෝවන්, අපි යළිත් හිඟුරක්ගොඩ නගරයේ සිටයි මේ මොහොතේදී ඔබත් එක්ක මේ ආකාරයෙන් සම්බන්ධ වෙන්නේ. ඉතින් අලුත් එකේ ප්‍රවර්ධන කටයුතු දෙවෙනි දිනටත් අපි හිඟුරක්ගොඩ සහ මේ පොළොන්නරුව දිස්ත්‍රික්කය කේන්ද්‍ර කරගනිමින් මේ ආකාරයෙන් ආරම්භ කරලා තියෙනවා. ඉතින් පොළොන්නරුව දිස්ත්‍රික්කෙනුත් අලුත් එකට ලැබෙන ඉතාමත් ඉහළ ප්‍රතිචාර. මේ වෙද්දී අලුත් එකට ආදරය කරන කෙනෙක් අපිට හම්බ වෙලා තියෙනවා. අපි ලෑස්ති එයාත් එක්ක කතා කරන්න. චුට්ටක් එන්නකෝ ඉස්සරහට. මට මුලින්ම කියන්න ඔයාගේ නම මොකද්ද කියලා? මගේ නම අශානි තක්ෂිලා. හරි. අශානි, දැන් අලුත් එක ගැන කොහොමද දැනගත්තේ? Facebook එකෙන් මං දැනගෙන හිටියා හිඟුරක්ගොඩටත් එනවා කියලා. හරි. මට කියන්නකෝ දැන් අලුත් පරම්පරාවේ තරුණියක් විදිහට ලංකාවේ ටෙලිවිෂන් වලට එකතු වෙන අලුත් එකෙන් මොනවද බලාපොරොත්තු වෙන්නේ? චිත්‍රපටි වගේ අලුත් ඒවා බලාපොරොත්තු වෙනවා. මේ තමයි අලුත් එකට ලැබෙන හිඟුරක්ගොඩින් ලැබෙන ප්‍රතිචාර. මෙන්න මේ විදිහට අපිට ආදරය කරන අපිව බලාපොරොත්තුවෙන් ඉන්න ඔබ හොයාගෙන අද දවසේදීත් පොළොන්නරුව දිස්ත්‍රික්කයේ පුරාම ගමන් කරන්න අපි සූදානම්වෙන් ඉන්නවා. ඉතින් අලුත් එක පිළිබඳ අලුත් විස්තර දැනගන්න දිගටම අලුත් එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ස්තුතියි කනිෂ්ක, සම්බන්ධතාවය ලබා දුන්නට පොළොන්නරුවේ හරිම ආදරණීය ප්‍රතිචාර අපිට ලැබෙන්නේ. ඉතින් කනිෂ්ක ඇතුළු අපේ සහයවන්ත කණ්ඩායම අපේ පොළොන්නරුවේ ආදරණීය ප්‍රේක්ෂකයන් එක්ක එකතු වෙලා මේ සැසර කිරීමේ කටයුතු බොහොම සාර්ථකව කරගෙන යන බව තමයි මේ රූප රාමු ඔස්සේ අපිට පෙනී යන්නේ. ඔබට විශේෂ දෙයක් මතක් කරන්න ඕන, ඒ තමයි අපේ අලුත් එක නාලිකාව සුසර කිරීමෙන් එක්තරා අවස්ථාවක තිරයේ දිස්වනවා ඡායාරූපයක්. මේක හරිම විශේෂයි. මේ ඡායාරූපය WhatsApp හරහා යොමු කිරීම මගින් ඔබට වටිනා ඩේටා රීලෝඩ් ඇතුළු තෑගි රැසක් දිනා ගන්නට හැකියාවක් තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ඡායාරූපය අපේ WhatsApp දුරකථන අංකයට WhatsApp කරන්න. තිරයේ දිස්වන WhatsApp දුරකථන අංකය මම ඔබට මතක් කරන්නම්. දුරකථන අංකය බිංදුවයි හතයි එකයි පහයි දෙසිය තිස් දෙකයි තුන්සිය තිස් තුන කියන අපේ WhatsApp දුරකථන අංකයට WhatsApp කරලා වටිනා ජයග්‍රාහකයෙක් වෙන්න. QR එකක් තියෙනවා. මේක ස්කෑන් කරන්න අපේ WhatsApp එක, Instagram එක, TikTok එක ෆලෝ කරනවා වගේම YouTube එකත් සබ්ස්ක්‍රයිබ් කරලා අපි ළඟින්ම ඉන්න. කොහෙ ගියත් අපි ළඟින්ම ඉන්න පුළුවන් අපේ social media platforms හරහා. ඒ නිසා අනිවාර්යෙන් අපිත් එක්ක ඉන්න. ඉතින් කනිෂ්ක ඇතුළු අපේ සහයවන්ත කණ්ඩායමේ නවතම තොරතුරු සමගින් නැවත හමු වීමේ බලාපොරොත්තු ඇතුව සම්බන්ධතාවය ලබා දෙනවා ප්‍රධාන පාලක මැදිරියට. එහෙනම් අලුත් අලුත් දෑ සොයමින් අලුත් වෙන්නට මඟ බලන් ඉන්න අලුත් වෙන ශ්‍රී ලංකාවේ නැරඹුම් යුගය අතික්‍රමණය කරන ජීවත් වන ටීවී යුගයක සම්ප්‍රාප්තිය මේ අලුත් එක. Live Connect. One screen, one nation. Connected.